සුමති බය වුණා නේ. මං මේ බය වෙනවා කියලා බැලුවේ. මොංගල් මරි අමන වැඩ කරන්න එපා මල්ලි. බලපන් මෙතන වෙන එකෙක් හිටියා නම් බය වෙනවනේ. මේ ඔය ඌව ඇඳගෙන ඌව දාගෙන මේ එළිය පහළිය යන්න එපා බං. අනේ අර ඇතුළට වෙලා ඉඳහල්ලකෝ බං. පොඩි උන් එක්ක වැඩක් කරන්න යද්දි ඔහොමම තමයි ඉතින්. කමක් නෑ. සැදැහැවතුනි, දකුණු ආසියාවේ විශාලතම භූත මන්දිරය විවෘත කිරීමට තව ස්වල්ප මොහොතකින් අප සූදානම්. ඉතින් සැදැහැවතුනි, ඔබ සියලු දෙනාම සුමති මාර වැඩේනේ වෙලා තියෙන්නේ. එහෙමද? මිනියට තියන්න හිටපු එක ඇවිල්ලා නෑ. අර මිනියට අන්දලා තියන්න හිටපු එක ඌ ඇවිල්ලා නෑ. ඒකනේ. ඒක බයදුකතු ඇවිල්ලා නෑ. අයියෝ බලපන් දැන් තව ටිකකින් මේක විවෘත කරන්නත් තියෙනවා මල්ලි. දැන් මොකද්ද කරන්නේ? අපිට හිතා ගන්නත් බැහැ. අයියෝ බලපන්කො මොකක් හරි අවසාන මොහොතේ කෙලවෙනවනේ සිස්. රටේ තත්ත්වය මොකක් වුණත් ගමේ තත්ත්වය මොකක් වුණත් මං මගේ තත්ත්වය තියාගෙන ඉන්න ඕනේ.